එතකොට වැදගත්ම කාරණාව මේකේ TDP value එක එන්නේ watt 15ක් වගේ. TDP මොකක්ද ඒකේ තේරුම? හොඳ ප්‍රශ්නයක්. අනිවාර්යෙන්ම ලැප් එකක් පාවිච්චි කරන කෙනෙක් කියන්නේ කම්පියුටර් එකක් හරි පාවිච්චි කරන කෙනෙක් දැනගෙන ඉන්න මොන කාරණාවක් තමයි මේ TDP කියන්නේ මොකක්ද කියන එක. ලැප්ටොප් එකක්. එහෙම නැත්නම් කැම්පස් යන බලන් ඉන්න ඔයාට. එහෙම නැත්නම් කැම්පස් යන එහෙම නැත්නම් එළලිරලා හය එඩියුකේෂන් වලට යන්න ඉන්න ඕන කෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ මොකද තෝරගන්න ලැප්ටොප් එක කියන එක. ඉතින් අපි හැමෝම දන්නවා ඔන්ලයින් එඩියුකේෂන් සිස්ටම් එකක් තමයි දැන් ගොඩක් දුරට යන්නේ. ඒ වුණාම ලැප්ටොප් කියන එක අනිවාර්යයෙන්ම හැමෝටම අත්‍යවශ්‍ය භංගයක් වෙලා තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ අපි හැමෝටම ලැප්ටොප් ගන්නත් අමාරුයි. ඉතින් ලැප්ටොප් එකක් ගන්න ආසාවෙන් ඉන්නේ එහෙම නැත්නම් ලැප්ටොප් එකක් ගන්න හිතාගෙන ඉන්න ඔයාට මොකද්ද ඔයා තෝරගන්න ලැප්ටොප් එක කියන ප්‍රශ්නෙට ලොකුවට නැතත් පොඩියට හරි උත්තරයක් දෙන්න මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා අපි හිතනවා. ඉතින් ඔයාගේ අවශ්‍යතාවයත් එක්ක ලැප්ටොප් එකේ ස්පෙસિෆිකේෂන් කියන එක ටිකෙන් ටික වෙනස් වෙනවා. එතකොට අපි අද බලමු කැම්පස් යන එහෙම නැත්නම් උසස් අධ්‍යාපනයක් ගන්න ඉන්න ඔයාට මොකද්ද තෝරගන්න පුළුවන් බජට් ලැප්ටොප් එකක් විදියට තියෙන්නේ කියලා. එකින් එක ගත්තාම ඒ අය කැමති එක එක බ්‍රෑන්ඩ් වලට. ඉතින් කැම්පස් එහෙම නැත්නම් උසස් අධ්‍යාපනයක් ගන්න ඉන්න කෙනෙක්ට තියෙන ලැප්ටොප් පිළියම් වලින් එක පිළියමක් තමයි මේක. මොකද්ද? අපි කතා කරමු ඔක්කොම ගැන. මොකද්ද මේ? මේක තමයි Asus Vivobook 15. අපි කතා කරමු මොනවද මේ ලැප්ටොප් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්, මොනවද මේ ලැප්ටොප් එකේ තියෙන වෙනස්කම්, මොනවද මේ ලැප්ටොප් එකෙන් අපිට තියෙන ප්‍රයෝජන, ඒ වගේම අපිට වැදගත් වෙන දේවල් තියෙනවද මේකේ, ඒ වගේම කැම්පස් යන කෙනෙක්ට මේක හරියටම හරියයිද? මේ ලැප්ටොප් එක කාටත් වැඩියෙන්ම සුදුසු වෙන්නේ? ඇත්තම කිව්වොත් මේ ලැප්ටොප් එක ගොඩක්ම ගලපෙන්නේ කැම්පස් වල ඉගෙන ගන්න අයට, ඒ වගේම හයර් ස්ටඩීස් කරන අයට, ඒත් එක්කම මේ දවස්වල අනිවාර්යයෙන්ම සිද්ධ වෙන ඔන්ලයින් এডুকেෂන් වලට. ඒ කියන්නේ අපි ඉස්කෝලේ යන අංගිල මල්ලිලට. අන්නේ මං කිව්ව පිරිසට මේ ලැප්ටොප් එක ගොඩක්ම සෙට් වෙන ලැප්ටොප් එකක්. විමුත් ඔයා කොහොමද හරියටම කියන්නේ මේ ලැප්ටොප් එක මේ කොටස් වලට තමයි ගොඩක්ම ගැලපෙන්නේ කියලා? හේතු කියන්න පුළුවන්ද? මේ Vivobook 15 කියන ලැප්ටොප් එක බජට් ලැප්ටොප් එකක්. ඉතින් ඒ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට මේකේ හොඳ RAM එකක්, ඒ වගේම ස්ටෝරේජ් එකක්, ඒ වගේම ගොඩක්ම වැදගත් දේ තමයි මේක එහා මෙහා අරන් යන්න හරිම ලේසි. මොකද ඉගෙන ගන්න කෙනෙක්ට මේ ලැප්ටොප් එකක් පාවිච්චි කරනකොට නිතරම යාට එහෙට මෙහෙට අරන් යන්න සිද්ධ වෙනවා. එතකොට යාට කිසි කරදරයක් නැතුව ලැප්ටොප් එක එහාට මෙහාට අරන් යන්න පුළුවන් වෙන්න ඕනේ. අන්න ඒක නිසාම තමයි මේකේ බර වෙන්නේ කිලෝග්‍රෑම් 1.6ක් විතර. එතකොට ලැප්ටොප් එකේ දිග සෙන්ටිමීටර් 36යි, පළල වෙන්නේ සෙන්ටිමීටර් 26ක් විතර. එතකොට වැදගත්ම දේ මේකේ ඝනකම වෙන්නේ සෙන්ටිමීටර් 1.7ක් වගේ හරිම පුංචි ගානක්. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් මේ ලැප්ටොප් එක එහාට මෙහාට අරන් යන්න අමාරුද ලේසිද කියලා. හරි. එතකොට එහෙනම් ගියමු බලන්න මේ Vivobook 15 එකේ පිටත පෙනුම ගැන පොඩ්ඩක්. මේ ලැප්ටොප් එක හදලා තියෙන්නේ ගොඩක් ඒ අවට තියෙන වාතය, ඒ කියන්නේ අවට තියෙන හුළඟ මේ ලැප්ටොප් එක ඇතුළට උරා ගන්න පුළුවන් වෙන විදිහට. මොකක්ද ඒකෙන් ඇති වෙන වාසිය? ඒකෙන් එක වාසියක් වෙනවා. මොකද එතකොට ලැප්ටොප් එක ඇතුළ හීට් වෙනවා ගොඩක් අඩු වෙනවා. ඉතින් එහෙම වුණාම හීට් වෙන එක අඩු වුණාම අපිට වැඩි වෙලාවක් මේ ලැප්ටොප් එකෙන් වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ලැප්ටොප් එක අපි ඕපන් කරනකොට කොහොමද මේකේ යට බොටම් එක, ඒ කියන්නේ ඒකේ පල්ලෑම කොටස ඇන්ගල් එකකට තමයි තියෙන්නේ. ඉතින් මේ ඇන්ගල් එක තියෙනකොට තමයි මේකේ අවට තියෙන වාතය උනා ලැප්ටොප් එක ඇතුළට යන්නේ. ඒ වගේම කියන්න ඕනේ මේකේ ස්පීකර්ස් දෙකේ ප්ලේස්මන්ට් එක කරලා තියෙන්නේ මේ ටෙක්නොලොජි එකට ගැලපෙන විදිහට. ඉතින් අන්න ඒ හින්දා අපිට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකකුත් මේ ලැප්ටොප් එකෙන් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ප්‍රයිස් රේන්ජ් එකකින් අඩු ලැප්ටොප් එකක සවුන්ඩ් ක්වොලිටි එක අපි හිතන තරම් හොඳ ක්වොලිටි එකක් නැති වෙන්න පුළුවන්. හැබැයි මේකේ නම් ක්වොලිටි එක බෙස්ට්. මේ ලැප්ටොප් එකේ තවත් වැදගත්ම දෙයක් තමයි ෆින්ගර්ප්‍රින්ට් ෆීචර් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ටච් පෑඩ් එකේ දකුණු උඩ කෙළවරේ තියෙන ෆින්ගර්ප්‍රින්ට් එක. අන්න ඒ ෆීචර් එකට මම ගොඩක්ම කැමතියි මේ ලැප්ටොප් එකේ තියෙන. ලැප්ටොප් එකේ තියෙන පෝර්ට්ස් ගැන පොඩ්ඩක් හැඳින්වීමක් කරමුකෝ. පෝර්ට්ස් ගැන කිව්වොත් ඉස්සෙල්ලාම දකුණු පැත්තේ තියෙන පෝර්ට්ස් ගැන කියන්න. දකුණු පැත්තේ micro SD පෝර්ට් එකක්, ඊට පස්සේ 3.5 headphone jack එකක්, USB type C පෝර්ට් එකක්. USB type C පෝර්ට් එකක් තියෙන එක ඇත්තටම ගොඩක් වටිනවා. මොකද දැන් හැම මොබයිල් ඩිවයිස් එකක්ම වගේ, කියන්නේ හැම data cable එකක්ම වගේනේ type C වලින්. ඉතින් මේ ලැප්ටොප් එක හදලා තියෙන්නේ ගොඩක් ඉස්සරහට පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහට. හැබැයි එක දෙයක් කියන්න තියෙනවා, මේ ලැප්ටොප් එක type C එක පාවිච්චි කරලා charging කරන්න නම් බෑ. ඒ කියන්නේ මේකෙන් පුළුවන් data transfer කරගෙන ඉල්ලක් විතරයි. ඊට පස්සේ HDMI පෝර්ට් එක. ඒ කියන්නේ ඔයාලට ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක තවත් මොනිටර් එකකට ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ USB 3.2 පෝර්ට් එකක්. ඒ වගේම අන්තිමේටම තියෙන්නේ charging පෝර්ට් එක. ඊට පස්සේ කතා කරමු වම් පැත්තට. වම් පැත්තේ නම් තියෙන්නේ USB පෝර්ට් දෙකකුයි
LED indicator switch. එතකොට මේ Asus Vivobook laptop එක boot වෙන්න කොච්චර ඉතලලා කියයිද? laptop එක boot වෙන්න කොච්චර වෙලා යනවද කියලා අපි බලලමිමු. තමනොද ඔයාගේ හිත ඇදලා ගන්න මේකේ තියෙන විශේෂ ගුණාංග ටික. ඒ වගේම මේ ලැප්ටොප් එකේ තවත් ලස්සන දෙයක් තමයි මේකේ බෑක්ලයිට් එක. ඒ කියන්නේ කීපෑඩ් බෑක්ලයිට් එකක් තියෙනවා. අන්න ඒකින්ද මේ ලැප්ටොප් එකට තව අමතර ලස්සනකුත් එකතු වෙනවා. ඇත්තටම බජට් ලැප්ටොප් එකකින් මෙහෙම දෙයක් තියෙන එකත් ගොඩක් වටිනවා. මේක එක අතකින් ඕපන් කරන්න පුළුවන්ද? නෑ, මේ ලැප්ටොප් එක අත් දෙකම ඕනි වෙනවා ඕපන් කරන්න. එක අතකින් ඕපන් කරොත් ඔයාලට මෙන්න මේ වගේ වැඩක් තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාලට එක අතක් යටට තියාගෙන අනිත් එකෙන් තමයි ඕපන් කිරිල්ලක් සිද්ධ කරන්න වෙන්නේ. දැන් අපි කතා කරමු වැදගත් මේවා ගැන. මේ Asus Vivobook 15 ලැප්ටොප් එකේ ස්පෙસિෆිකේෂන් ගැන කියමුද පොඩ්ඩක්. මේ ලැප්ටොප් එකේ කැමරාව ගැන නම් කියන්න තියෙන්නේ කැමරාව 720p කැමරාවක් තියෙන්නේ. ඇත්තටම මේක 1080 කැමරාවක් වගේ වුණා නම් ගොඩක් වටිනවා. හැබැයි ලැප්ටොප් එකේ අනිත් ෆීචර්ස් එක බලනකොට මේකට මේ ක්වොලිටි එකේ කැමරාවක් දාලා තින්නේ ඒකේ ප්‍රයිස් රේන්ජ් එක බැලන්ස් කරගන්න ඕන හින්දා වෙන්න ඕනි. ඒ වගේම කැම් එකේ ක්වොලිටි එක 0.9 MP වගේ මෙගාපික්සල් 0.9ක් වගේ තමයි තියෙන්නේ. එතකොට අපි හිතමු මේ ඔයාට කැමරාවේ ක්වොලිටි එක මදි. ඒ කියන්නේ සමහර වෙලාවට ඔයාට මීටින් එකක් වගේ තියෙනකොට කැමරා ක්වොලිටි මදි වුණොත් ඔයාට සිද්ධ වෙනවා වෙනම වෙබ්කැම් එකක් අරගෙන ලැප්ටොප් එකට කනෙක්ට් කරගන්න. ගොඩක් අය ආසයි වීඩියෝ ගේම්ස් ප්ලේ කරන්න. මේ ලැප්ටොප් එකෙන් පුළුවන් ද අපිට වීඩියෝ ගේම්ස් ප්ලේ කරන්න? මුලින්ම මම ඔයාලට කිව්වානි මේ ලැප්ටොප් එක මොන කට්ටියටද ගොඩක් ගැලපෙන්නේ කියලා. ඒකට හේතුව තමයි ඉගෙන ගන්න වැඩවලට ගොඩක්ම මේක හොඳයි කියන එක. ඉතින් මේ ලැප්ටොප් එකෙන් ගොඩක් හයි එන්ඩ් ගේම්ස් නම් ප්ලේ කරන්න අමාරුයි. නෝමල් ඒවා නම් අවුලක් නැහැ. අර හයි එන්ඩ් එකෙන් තියෙන ගේම්ස් නම් ප්ලේ කරන්න ටිකක් අමාරුයි. මොකද මේක ගේමින් ලැප්ටොප් එකක් නෙවෙයි හින්දා. බැටරි ලයිෆ් එක කොහොමද? බැටරි ලයිෆ් එක කියන්න කලින් මේකේ බැටරි ගැන කියන්න. බැටරි එක තියෙන්නේ 2 cell ලිතියම් පොලිමර් බැටරියක්. ඒ වගේම බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් පාවිච්චි අනුව මේකේ බැටරි ලයිෆ් එක වෙනස් වෙනවා. ඒක අනිවාර්යෙන් සිද්ධ වෙන දෙයක්. ඉතින් පොදුවේ මම කිව්වොත් අපි හිතමු අපි වීඩියෝ එකක් බලනවා 1080p වගේ වීඩියෝ එකක්. එතකොට ඒ වීඩියෝ එකක් අපිට එක දිගට පැය 9ක් වගේ බලන්න පුළුවන් හැකියාවක් මේකෙන් තියෙනවා. එතකොට මේකේ බැටරියක් තියෙනවා කියන්නේ අනිවාර්යෙන්ම චාර්ජරයක් තියෙන්නත් ඕනේ. එතකොට මේකේ චාර්ජිං ස්පීඩ් එක ගැන කිව්වොත් අපි 0 ඉඳන් 160ක් වගේ චාර්ජ් කරනවා නම් යන්නේ මිනිත්තු 50ක් 55ක් වගේ අඩු කාලයක්. ඒ කියන්නේ මේකේ චාර්ජ් එක ෆාස්ට් චාර්ජිං ෆීචර් එක තියෙන එක. ඒකත් ගොඩක් වටිනවා. ආන්ඩි ඔයාලට මතකනේ මම මුලින් කිව්වා ලැප්ටොප් එක ඕපන් කරනකොට අර බොටම් එකෙන් පොඩි ඇන්ගල් එකක් හැදෙනවා කියලා. ඉතින් මේ වගේ ඇන්ගල් එකක් හැදෙනකොට අපිට ටයිප් කරන්නත් ගොඩක් ලේසි. මොකද එතකොට අපේ අත තියෙන්නේ අපි සාමාන්‍ය මේසේ අත තියාගෙන ඉන්න විදිහට. අපේ අත නැමිල්ලක් කරන්න සිද්ධ වෙන්නේ නැහැ. එතකොට අපිට ටයිප් කරන්නත් හරිම ලේසි. ඩිස්ප්ලේ එක ගැන මේ Asus Vivobook 15 ඩිස්ප්ලේ එක කිව්වොත් 1920 by 1080 resolution තියෙන nano edge ඩිස්ප්ලේ එකක්. එතකොට ඩිස්ප්ලේ එකේ ඉන්චස් ගන්න කිව්වොත් 15.6. ඒ කියන්නේ 15.6 inches වගේ තමයි මේකේ ස්ක්‍රීන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ලැප්ටොප් එකේ CPU එක අනිවාර්යයෙන්ම මේක මුලින් කතා කරන්න ඕනි දෙයක්. අපි දැන් හරි කතා කරමු අවුලක් නැහැ. ඉතින් CPU එක තියෙන්නේ i3 10th generation CPU එකක්. එහෙම නැත්නම් මම CPU එක මෙහෙම දුන්නා නම් i3 1005G1 කියන processor එකක් තමයි මේකේ තියෙන්නේ. එතකොට මේක ස්පීඩ් එක වෙන්නේ 1.2 GHz වගේ. ඒ වගේම මේ processor එක 4 threads තියෙන dual core processor එකක්. එතකොට වැදගත්ම කාරණාව මේකේ TDP value එක වෙන්නේ watt 15ක් වගේ. TDP මොකක්ද ඒකේ තේරුම? හොඳ ප්‍රශ්නයක්. අනිවාර්යෙන්ම ලැප් එකක් පාවිච්චි කරන කෙනෙක් කියන්නේ කම්පියුටර් එකක් හරි පාවිච්චි කරන කෙනෙක් දැනගෙන ඉන්න මොන කාරණාවක් තමයි මේ TDP කියන්නේ මොකක්ද කියන එක. TDP කියන්නේ thermal design power කියන එකයි. එතකොට මේකෙන් අදහස් කරන්නේ අපේ ලැප්ටොප් එකේම නැත්නම් අපේ ඩෙස්ක්ටොප් එක මේ ඕනි දෙයක තියෙන work load එක. ඉතින් මේ TDP value එක අඩුයි නම් ඒ කියන්නේ මං කිව්වා මේකේ TDP value එක 15යි කියලා. එතකොට අපි හිතමු TDP value එක watt 10යි 15යි වගේ අතර තියෙනවා නම් මේක ලොකු වැඩ කරන්න බෑ. ඒ කියන්නේ අපි හිතමු වීඩියෝ එක රෙන්ඩර් කරනවා කියලා. එතකොට ඒ වගේ වැඩකට මේක ගොඩක් අමාරුයි.
ඒ වගේම අපි හිතමු මේ TDP value එක 30යි 45යි වගේ තියෙනවා කියලා. අන්න ඒක ගොඩක් වැදගත් වෙනවා. ගොඩක් desktop වලට තමයි මේ වගේ workload එකක් දරා ගන්න පුළුවන් processors එන්නේ. laptop වලටත් එනවා. ඉතින් අපි අර TDP value එක ගොඩක් වැඩි නම් laptop එකක ඒ laptop එකේ battery life එක අඩු වෙනවා. අඩු වෙනවා කියන්නේ ඒ battery එකෙන් අපිට වැඩ ගන්න තියෙන කාලය අඩුයි. එතකොට අර TDP value එක 10 15 වගේ අඩු වගේක් තියෙනවා නම් වැඩි load එකක් පාවිච්චි කරන්නේ නැහැ. එතකොට අපිට full charge කරගෙන වැඩි වෙලාවක් laptop එකෙන් වැඩක් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් TDP value එක කියන්නේ bot 30 45 වගේ එන්නේ 8 core 16 threads තියෙන processors වලට. අන්න ඒ වගේ laptop වල නම් බර වැඩ ගන්න පුළුවන්. මෙයාගේ හොයන්නත් ලේසි ක්‍රමයක් තියෙන්නේ. ඔයාට තියෙන්නේ ඔයාගේ laptop එකේ හරි desktop එකේ හරි ඒ මම කිව්ව processor type එක search කරන්න විතරයි. ඊට පස්සේ ඒකේ specification වලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඒ processor එකේ තියෙන ඔක්කොම විස්තර. එතකොට ටිකක් පල්ලෙහාට යනකොට මැද්ද හරිය වගේ තියෙයි TDP value කියලා. අන්න ඒක තමයි ඔයාගේ processor එකට අදාළ TDP value එක. ඒක නම් ගොඩක් වටින කාරණාව. TDP කියන්නේ මොකක්ද කියලා දැනගෙන හිටපු නැති අයට ගොඩක් හොඳ පොයින්ට් එකක් ඒක. මට පොඩ්ඩක් කියන්නකෝ මේ ලැප්ටොප් එකේ graphic designing එක කොහොමද කියලා. මේ ලැප්ටොප් එකේ graphic card එක ගැන කිව්වොත් මේකේ graphic එක තියෙන්නේ Intel Ultra HD Gi graphic එක. එතකොට පාවිච්චි කරන architect එක generation 2 එක. ඒ වගේම 32 compute units තියෙනවා. ඒ වගේම ඔයාලා දන්නවා ඇති මේ GPU එක බලනකොට clock speed කියලා දෙයක් තියෙනවා. ඉතින් මේ ලැප්ටොප් එකේ clock speed එක වෙන්නේ basically ගත්තොත් MHz 300ක් වගේ. එතකොට maximum clock speed එක වෙන්නේ MHz 900ක් වගේ. එතකොට ලැප්ටොප් එකේ storage එක මේ ලැප්ටොප් එකට කියන්නේ Vivobook 15 ලැප්ටොප් එකට එන්නේ SSD storage එක. ඒක 128GB වගේ වෙනවා. ඉතින් ඔයාලට මේ storage එක මදි නම් ඔයාලට සිද්ධ වෙනවා වෙනම hard disk එකක් පාවිච්චි කරන්න. ඒක එක්කෝ 512 නැත්නම් 1TB ඒ වගේ වෙන්න පුළුවන්. මම නම් හිතන්නේ මම recommend කරන්නේ පුළුවන් නම් 1TB hard disk ගහගන්න. overall විදිහට ගත්තාම ඔයා මොකද්ද මේ Asus Vivobook 15 කියන ලැප්ටොප් එක ගැන හිතන්නේ? අපි සාරාංශයක් ඒ කියන්නේ මට හිතන දේ විදිහට මම කියන්න මේ ලැප්ටොප් එකේ අඩුවකට මට පේන්නේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් අඩුයි. ඒ කියන්නේ ස්ක්‍රීන් එක මම හිතන ලෙවල් එකට වඩා ටිකක් අඩුවෙන් තියෙනවා. මොකද සමහර වෙලාවට අපි අර ලැප්ටොප් එකෙන් වැඩ කරලා අපි හිතමු ඔෆ් කරනවා කියලා. ඔෆ් කරනකොට අර පෙනුන රූප ඔක්කොම නිකන් අපැහැදිලි ගතියක් වෙනවා. ඒ වගේම බ්‍රයිට්නස් ගතිය අඩුයි. අන්න ඒ වගේ හින්දා මම හිතන විදිහට මේකේ ස්ක්‍රීන් එක නම් පොඩ්ඩක් ලෙවල් එකෙන් අඩුයි. හැබැයි බජට් ලැප්ටොප් එකකට තියෙන සුපිරිම ලැප්ටොප් එකක් කියලා මට මේක නම් අනිවාර්යෙන්ම කියන්න පුළුවන්. මොකද බජට් ලැප්ටොප් එකකට මෙච්චර හොඳ ෆීචර්ස් හම්බ වෙන්නේ ගොඩක් කලාතුරකින්. ඒ හින්දා Asus Vivobook 15 කියන ලැප්ටොප් එක බජට් ලැප්ටොප් ගොඩෙන් ගොඩක් ඉහළින් ඉන්න ලැප්ටොප් එකක්. එහෙනම් ගොඩක් ස්තුතියි මුත් අදාවට. අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. අනිවාර්යයෙන්ම ආඩියා අපි ඉක්මනින් හමු වෙමු. මොකද හිතන්නේ අද රිවිව් එඩිෂන් වීඩියෝ එක ගැන? ඔයා මොනවා හරි වැදගත් දෙයක් ඉගෙන ගත්තා නම් එහෙම නැත්නම් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වුණා නම් දැම්ම බලන්න පහළ රතු පාට වෙලා ඇති බටන් එකක්. ඒ රතු පාට වෙච්ච බටන් එකත් ඔබලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා අපි කියන වීඩියෝස් ඉක්මනින්ම බලමු. එහෙනම් අපි ආයි හමු වෙමු. මම ආඩියා. මගේ උදව්වට ආවේ විමුත්. ගිහින් එන්න.